පෑන්ටි නිෂ්පාදනයට අදාළව මම බ්ලොග් සෙට් හයක් ඔයාලට දැනටමත් කියා දීලා තියෙනවා. එක්ස්ට්‍රා ස්මෝල් වල ඉඳන් 2X වලට යනකම්. මේ තමයි මේ බ්ලොග් සෙට් එක. ඔයාලා මේ වෙනකන් කලින් වීඩියෝ දෙක බලලා නැත්නම් ඒ දෙකත් බලන්න. මම මේ වීඩියෝ එකේදී කරනවා 3XL සහ 4XL යන සයිස් දෙක. ඊට පස්සේ රෙද්ද මත බ්ලොක් එක තියලා කපලා මහගන්නේ කොහොමද කියන කාරණයත් ඔයාලට කියලා දෙනවා. අපි එහෙනම් 3XL සයිස් එකේ බ්ලොක් එක කපා ගනිමු. අපි දැන් 3XL සයිස් එකේ බ්ලොක් එක ඇඳ ගනිමු. මේ සඳහා 12 මාරක් පළල අඟල් 12 මාරක් පළල අඟල් 12 මාරක් පළල අඟල් 13 මාරක් උස උස අඟල් 13 මාරයි අඟල් 12 මාරක් පළල අඟල් 13 මාරක් උස බොක්ස් එකක් මුලින්ම ඇඳ ගන්න. අන්තිය සඳහා අඟල් 6 හමාරක් ලකුණු කරන්න. අංශයට අඟල් 6 හමාරයි. මේ කොටස සඳහා අඟල් 3යි 4න් 3ක් ලකුණු කරන්න. මම ඉස්සල්ලාම අඳින්නේ පිටුපස බ්ලොක් එක 3යි 4න් 3යි. ඉන් පසුව මෙම ලක්ෂ දෙක යා කරලා එම ලක්ෂයන් වල හරිමැද ලකුණු කරලා හරිමැද ඉඳන් අඟල් 1ක් ඉහළට ඔසවන්න. ඉන් පසුව මේ ආකාරයට ඇඳ ගන්න. මේ පැත්ත නම්ම මේ තමයි 3XL සයිස් එකේ පිටුපස කොටස. අපි දැන් ඉදිරිපස පස කොටසත් ඇඳ ගනිමු. ඉදිරිපස කොටස ඇඳ ගැනීම සඳහා අඟල් 12 මාරක් පළල අඟල් 12 මාරක් උස බොක්ස් එකක් මේ ආකාරයට ඇඳ ගන්න. පසුව අංශයෙන් අඟල් 6 මාරක් මේ ආකාරයට ලකුණු කරන්න. මෙතන කොටස සඳහා අඟල් 2යි 4න් 3ක් ලකුණු කරන්න. 2යි 4න් 3යි. ඉන් පසුව මෙම ලක්ෂයන් දෙක යා කරලා එම ලක්ෂයන් වල හරිමැද ලකුණු කරලා එතන සිට අඟල් 2ක් ඉහළට ඔසවන්න. අඟල් 2යි. ඉන් පසුව මෙන්න මේ ආකාරයට ඇඳ ගන්න. මේ තමයි මේ පැත්ත නැම්මට ගන්නේ. මේ තමයි 3XL සයිස් එකේ ඉදිරිපස බ්ලොක් එක. අපි මැද කොටස දැන් නිර්මාණය කරගනිමු. මැද කොටස නිර්මාණය කර ගැනීම සඳහා අඟල් 7ක් උස අඟල් 7ක් උස අඟල් 3යි 4න් 3ක් පළල බොක්ස් එකක් මුලින්ම නිර්මාණය කරගන්න. 3යි 4න් 3යි. මේ තමයි 3XL සයිස් එකේ මැද කොටස තමයි අපි නිර්මාණය කරගන්නේ. මේ පැත්ත 3යි 4න් 3යි. මේ පැත්ත පිටුපස කොටස සඳහා සමග තමයි මේ පැත්ත සම්බන්ධ වෙන්නේ. ඉදිරි පැත්ත 2යි 4න් 3යි. 2යි 4න් 3 මෙතනින් ලකුණු කරන්න. ඉන් පසුව curve rule
ගොඩක් ආධාරයෙන් හෝ අතිනුත් මේ කඳින්න පුළුවන් මේ ආකාරයට ඇඳ ගන්න. මේ තමයි 3XL size එකේ සම්පූර්ණ බ්ලොක් එක. දැන් අපි මේ කොටස් කපා ගනිමු. මේ තමයි 3XL size එකේ බ්ලොක් එක. අපි දැන් 4XL size එකේ බ්ලොක් එක ඇඳ ගනිමු. මේ සඳහා අඟල් 13 හමාරක් පළල, අඟල් 14 හමාරක් උස, අඟල් 13 හමාරක් පළල, අඟල් 14 හමාරක් උස කොටුවක් මුලින්ම ඇඳ ගන්න. අඟල් 14 හමාරයි, අඟල් 13 හමාරයි. මේ පැත්ත නැම්මට ගන්න. අංශය සඳහා අඟල් 7ක් ලකුණු කරන්න. අඟල් 7යි. මෙතන කොටස සඳහා අඟල් 4ක් ලකුණු කරන්න. අඟල් 4යි. ඉන්පසුව මෙම ලක්ෂ දෙකලා කරලා හරිමැද ලක්ෂය ලකුණු කරලා අඟල් 1ක් ඉහළට ලකුණු කරන්න. ඉන්පසුව මේ ආකාරයට කකුල ඇඳ ගන්න. මේ තමයි 4XL size එකේ පිටුපස බ්ලොක් කොටස. අපි දැන් ඉදිරිපස බ්ලොක් කොටස ඇඳ ගනිමු. අඟල් 13 හමාරක් පළල, අඟල් 13 හමාරක් උස, බොක්ස් එකක් මුලින්ම ඇඳ ගන්න. අංශය සඳහා අඟල් 7ක් ලකුණු කරන්න. මෙතන පළල සඳහා අඟල් 3ක් ලකුණු කරන්න. අඟල් 3යි. ඉන්පසුව මෙම ලක්ෂ දෙක යා කරලා හරිමැද ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් ඉහළට අඟල් 2ක් ඔසවන්න. මේ විදිහට ඇඩ කරලා ඇඳ ගන්න. මේ පැත්ත නම්ම. මේ තමයි 4XL size එකේ ඉදිරිපස බ්ලොක් කොටස. අපි දැන් මැද කොටස නිර්මාණය කරගනිමු. මැද කොටස නිර්මාණය කර ගැනීම සඳහා අඟල් 4ක් පළල, අඟල් 4ක් පළල, අඟල් 7ක් උස, බොක්ස් එකක් මුලින්ම නිර්මාණය කරගන්න. ඉන්පසුව මේ පැත්ත අඟල් 3ක් ලකුණු කරලා මේ ආකාරයට හැඩ කරගන්න. මේ තමයි 4XL size එකේ මැද කොටස. අපි මේ බ්ලොක් එකත් කපා ගනිමු. මේ පැත්ත නැම්මට ගන්නේ. කලින් බ්ලොක් එකේ මැද කොටස ගන්නේ නැම්මට, මෙතන නැම්මට තියලා කපා ගන්න. අපි දැන් මේ බ්ලොක් එක කපා ගනිමු.
මේ තමයි පොක්සල් සයිස් එකේ බ්ලොක් කොටස් මම දැන් සියලුම බ්ලොක් කොටස් ටික කරලා ඉවරයි දැන් අපි බලමු පෑන්ට් නිෂ්පාදනය සඳහා යොදා ගන්න අමුද්‍රව්‍ය මොනවද කියලා මේ තමයි බ්ලොක් කොටස් ටික මේ තමයි මම අහපු බෑන්ටි එකක් මේ සඳහා මම පාවිච්චි කරලා තියෙන සිංගල් ජර්සි රෙද්දක් ඔයාලට පුළුවන් yellow නරෙදි t-shirt රෙදි සිංගල් ජර්සි රෙදි මේ සඳහා පාවිච්චි කරන්න ඒ වගේම මෙන්න මේ ඉලාස්ටික් එක අපිට ගන්න පුළුවන් කට් පීස් කඩවල වල මේ තියෙන්නේ මගේ ළඟ තියෙන ඉලාස්ටික් වර්ග කිහිපයක් ඒ වගේම මම ඉනට පාවිච්චි කරලා තියෙනවා අඟල් භාගික ඉලාස්ටික් එක මේ තියෙන්නේ ඒ අඟල් භාගික ඉලාස්ටික් මේ තමයි මම පාවිච්චි කරපු ෆැබ්‍රික් එක සිංගල් ජර්සි රෙද්ද මේ පෑන්ට් එක මහල් තියෙන්නේ මේ රෙද්දෙන් අපි බලමු මේ එක બ્લોක් එකක් රෙද්ද මත තියලා කපලා මහගන්නේ කොහොමද කියලා මුලින්ම රෙද්ද මේ විදිහට දෙකට නමලා තියාගෙන ඉන්පස්සේ මම මෙතනින් બ્લોක් සෙට් එකක් ගන්නවා මම ගන්නවා large size එකේ બ્લોක් සෙට් එක මම දැන් රෙද්ද මත මේ විදිහට මට අවශ්‍ය બ્લોක් එක තියෙබ්බා. තියලා මේ બ્લોක් එක වටේම මේ ආකාරයට කපාගෙන යන්න. මම ඉස්සෙල්ලාම කපන්නේ පිටුපස කොටස. මම දැන් ඉදිරිපස පළුව මේ ආකාරයට කපා ගන්නවා. අපි දැන් මේ වගේ කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. නැම්මට තියලා කොටස් දෙකක් මේ පෙනෙන ආකාරයට කපා ගන්න. අනිත් ඒ වගේ අනිත් පළ දෙකේ නම් තනි කොටස ගානේ අවශ්‍ය වෙන්නේ. නමුත් මේ කොටසින් අපිට පළු දෙකක් අවශ්‍ය වෙනවා. ආකාරයට තමයි අපි කොටස් සියල්ලම කපා ගන්නේ. මේ වීඩියෝ එකෙන් මම මහා ආකාරයෙන් පෙන්වන්නේ නැහැ මොකද වීඩියෝ එක ගොඩක් දිගු වෙන නිසා මම මේකෙදි කියාදෙන තමයි අදහස් කරගෙන සිටියේ නමුත් මම ඊළඟ වීඩියෝ එකේදී මේ කපාගත් બ્લોක් එක කොහොමද මහන්නේ කියලා ඔයාලට කියාදෙනවා මේ වීඩියෝ කලට ප්‍රයෝජනවත් වුණා නම් මාව subscribe කරලා තියාගන්න ඒ වගේම මොනහරි ගැටලු තියෙනවා නම් මට comment එකක් දාන්න